iPhone කියලා පිළිගන්න අදත් මගේ යාළු හැමෝම අද කතා කරන්න යන්නේ 2020 මැයි 16 දිනේ රිලීස් වුණු Apple ලාගේ SE2 කියන device එක ගැන. එහෙනම් අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. මේ ෆෝන් එක ඔපරේට් වෙන්නේ 11 Pro Max වල එන Apple A13 Bionic chip එකෙන් තමයි මේ ෆෝන් එක ඔපරේට් වෙන්නේ. මේ ෆෝන් එකේ අන්තර්ගතය බැලුවම මේ ෆෝන් එක iPhone 8 series එකට සමානයි වගේ තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. මිලකින් ගත්තම මේ ෆෝන් එක රිලීස් කරලා තියෙන්නේ $399කට ඉතා අඩු මුදලකට. ඒ කියන්නේ රුපියල් 70000කට ආසන්න මුදලකට. හරි. එහෙනම් අපි දැන් බලමු මේ ෆෝන් එකේ තියෙන අන්තර්ගතය මොනවද කියලා. මේ ෆෝන් එකේ weight එක සඳහන් කරලා තියෙන්නේ RAM 148ක්. ඒ වගේම අපිට මේ series එකෙන් 3.5mm headphone jack එකක්ද දැක ගන්න ලැබෙන්නේ නැහැ. GHz 2.65ක octa-core processor එකක් සමග 3G RAM එකක් අපිට මේ device එකෙන් බලා ගන්න පුළුවන්. එම නිසා අපිට ඕනෑම app කීපයක් වුණත් එකවර වැඩ කරගන්න පුළුවන් හැකියාව මේ ෆෝන් එකෙන් ලබා දී තියෙනවා. අඟල් 4.7ක display එකක් තමයි මේ අන්තර්ගත වෙලා තියෙන්නේ. මෙගාපික්සල් 12ක බැක් කැමරාවක් සහ මෙගාපික්සල් 7ක ෆ්‍රන්ට් කැමරා සෙටප් එකක් අපිට මේ device එකෙන් බලා ගන්න පුළුවන්. GB 64ක ස්ටෝරේජ් එකක් 4G network එකක් සහ mAh 1821ක බැටරිය එකක් සමග අපිට Apple ලාගේ මේ SE2 කියන අලුත් device එක දැක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි Apple ලාගේ SE2 කියන device එකේ අන්තර්ගතය. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු SE සහ SE2 device වල වෙනස්කම් සමග අපි ඊළඟ වීඩියෝ එකේ හමු. ජය වේවා.